ඇය කිව්ව එක වචනයක්වත් මට තේරුම් ගන්න බැරි වුණා. මේ වාක්‍ය කොහොමද ඉංග්‍රීසි වලට පෙරලන්නේ? I couldn't understand a single word she said. I couldn't understand. Could not කියන එක තමයි මෙතන couldn't වෙලා තියෙන්නේ. මේක අතීතෙන් තියෙන්නේ. මට තේරුම් ගන්න බැරි වුණා. I couldn't understand a single word. A single word කියන්නේ එක වචනයක්වත්. මොන වචනයක්ද? ඇය කිව්ව. She said. ඉතින් මිත්‍රෝනි මේ වගේ තවත් වාක්‍ය 19ක් ඔයාලා වෙනුවෙන් සූදානම් කරලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ වාක්‍ය ඔයා එදිනෙදා ජීවිතයේදී වැඩියෙන්ම කියන වාක්‍ය වෙන්න පුළුවන්. ඔයා කොහොමද මේ අවස්ථාව පාලනය කළේ? හිතන්නකො ලොකු කරදරයක් අර්බුදයක් තියෙනවා කියලා. මේක සාර්ථකව පාලනය කරපු කෙනෙක් හම්බ වෙලා ඔයාට අහන්න පුළුවන්. ඔයා කොහොමද ඒක මැනේජ් කළේ, පාලනය කළේ? ඉංග්‍රීසි වලින් අහන්නේ how did you handle the situation? පාලනය කරනවාට කියන්නේ තත්වයක් පාලනය කරනවාට කියන්නේ handle කරනවා කියලා. handle the situation. කොහොමද ඔයා ඒ තත්වය පාලනය කළේ, අවස්ථාව පාලනය කළේ? how did you handle the situation? ඔයාගේ සම දිගු වෙලාවක් හිරු එළියට නිරාවරණය වෙන්න දෙන්න එපා. මේකෙන් ඔයාට රෝග ඇති වෙන්න පුළුවන්, තව අපහසුතා ඇති වෙන්න පුළුවන්. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? don't expose. expose කියලා කියන්නේ එළියට නිරාවරණය කරනවට. don't expose your skin to the sun for too long. ගොඩාක් වෙලා ඔයාගේ සම හිරු එළියට නිරාවරණය වෙන්න දෙන්න එපා. මට නිදි පෙති ටිකක් ඕනේ. I need some sleeping pills. මට නිදි පෙති ටිකක් ඕනේ. I need some sleeping pills. අපි නිදාගන්නේ වෙන වෙනම කාමරවල. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? we sleep. අපි නිදාගන්නවා in separate rooms. separate කියලා කියන්නේ එකිනෙකට වෙන් වූ කියන එක. මොකක් හරි දෙයකින් වෙන් කළා දෙයක් ගන්නවා නම් separate කළා ගන්නවා කියලා තමයි ඉංග්‍රීසි වල කියන්නේ. separate rooms කියලා කියන්නේ වෙන් වෙන් වූ කාමර කියන එක. ප්‍රගතිය ලැබුණ නැත්නම් මේ ප්‍රගතිය සිද්ධ වුණේ හිතුවට වඩා හිමින්. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? හිතන්නකෝ ඔයා මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කළා කියලා. ඔයා බලාපොරොත්තු වෙන දේවල් ඒ විදිහටම ලැබුණේ නැහැ. බලාපොරොත්තු වෙන දේ තමයි වර්ධනය, progress එක. progress එක ගොඩක් හිමින් තමයි බලාපොරොත්තු වෙච්ච ගානට වැඩිය ලැබුණේ. progress was slower than expected. expected කියලා කියන්නේ බලාපොරොත්තු වූ කියන එක. බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය නෙමෙයි ලැබුණේ. ඒක ගොඩක් හිමින් තමයි සිද්ධ වුණේ. ඔයා තමයි මම දන්න සුපිරිම කෙනා. You are the smartest person. Smart කියලා කියන්නේ සුපිරි කියන එක, දක්ෂයි කියන එක. ඉතින් smart කෙනෙක් වෙන්න try කරන්න. You are the smartest person I know. මම දන්න සුපිරිම පුද්ගලයා තමයි ඔයා. ඔහු කාමරයෙන් පිට වෙලා ගියේ වචනයක්වත් කියන්නේ නැතුව. මේ වාක්‍යය තමයි thumbnail එකේ තියෙන්නේ. He left the room without saying a word. මේ වගේ වාක්‍ය සිංහලෙන් ඔයා ඕන තරම් කියනව නේද? ඔහු වචනයක්වත් කියන්නේ නැතුව ගියා. ඉංග්‍රීසි වලින් කියන්නේ he left the room without saying a word. කාමරයෙන් අපිරියම ගඳක් නැත්තම් දුර්ගන්ධයක් හමමින් තිබ්බා. නැත්තම් දුර්ගන්ධයක් ඇවිල්ලා තිබ්බා. ඉතින් කොහොමද මේ වගේ දෙයක් ඉංග්‍රීසි වලින් කියන්නේ? There was an unpleasant smell in the room. smell කියලා කියන්නේ ගන්ධයට, unpleasant කියලා කියන්නේ දුර්ගන්ධයට. මේක එච්චර ප්‍රියජනක දෙයක් නෙමෙයි. ඒක ආවේ room එකෙන්. ඔයාට කෑ ගැහුවට මට සමා වෙන්න. කෑ ගහනවට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද? shouting. I'm sorry. මට සමා වෙන්න for shouting at you. ඔයාට කෑ ගැහුවට මට සමා වෙන්න. ඔයාගේ ප්‍රධාන ආදායම් මාර්ගය මොකක්ද? What is your main source of income? main source එක කියලා කියන්නේ ප්‍රධාන විදිහ කියන එක. What is your main source of income? ඔයාගේ ප්‍රධාන ආදායම් මාර්ගය මොකක්ද? ඔහු විශේෂ අවස්ථාවල හැරුණකොට කවදාවත් බොන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා මෙතන මොකක්ද කියන්නේ කියලා. He never drinks. ඔහු කවදාවත් බොන්නේ නැහැ.
except කියලා කියන්නේ මෙතන හැරුණු කොට කියන එක. on special locations විශේෂ අවස්ථාවල හැරුණු කොට ඔහු කවදාවත් බොන්නේ නැහැ. ඔයා කවදා හරි ඉංග්‍රීසියෙන් කතාවක් කරලා තියෙනවද? ඔයා කරලා තියෙනවද? පහලින් කමෙන්ට් කරගෙන යන්න. Have you ever given a speech in English? ඔයා කවදා හරි ඉංග්‍රීසියෙන් කතාවක් කරලා තියෙනවද? give a speech කියලා කියන්නේ කතාවක් කරනවට have you ever given a speech in English? ඔයා කවදා හරි කතාවක් කරලා තියෙනවද ඉංග්‍රීසියෙන්? අය හුඟක් සල්ලි වියදම් කරනවා ඇඳුම් වලට. ඔයා මොනවටද වැඩියෙන්ම සල්ලි වියදම් කරන්නේ? සල්ලි වියදම් කරනවට ඉංග්‍රීසි වලින් කියන්නේ spend කරනවා කියලා. She spends a lot of money on clothes. ඇය ගොඩාක් සල්ලි වියදම් කරනවා ඇඳුම් වලට. එක වැරැද්දක් නිසා දවසම අවුල් වෙන්න දෙන්න එපා. සමහරු ඉන්නවා උදේට මොනවා හරි දෙයක් වුණොත් එහෙම මුළු දවසම අවුල් ගන්නවා. ඉතින් එහෙම වෙන්න දෙන්න එපා. ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? Don't let one mistake, එක වැරැද්දක් හින්දා spoil your day. ඔයාගේ දවස විනාශ කරගන්න එපා. spoil කරනවා කියලා කියන්නේ අවුල් කරලා දානවා කියන එක. බලාගෙන ඇවිදින්න. පඩි පෙළ හුඟක් බෑවුම්. බලාගෙන ඇවිදින්න කියන එකට මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? watch your step. ඔයා අඩි තියෙනකොට නැත්තම් පාද තියෙනකොට ඇවිදිනකොට බලාගෙන ඇවිදින්න. watch your step. The stairs are very steep. stair එක කියලා කියන්නේ පඩි පෙළ. මේක ගොඩාක් බෑවුම් වැටෙන්න පුළුවන්. steep කියලා කියන්නේ බෑවුම වැඩි කියන එක. මම ලබන සතියේ අලුත් රැකියාවකට අලුත් රස්සාවකට ජොබ් එකකට යනවා. අනිවාර්යෙන්ම යනවා. I am going to start a new job next week. ලබන සතියේ ඉඳන් අලුත් රැකියාවක් පටන් ගන්නවා. රැකියාවට යනවා කිව්වොත් කමක් නැහැ. I am going to start a new job next week. නැවතුම් පොළට මෙතන පුළුවන් දුම්රිය නැවතුම් පොළක් කියලා හිතන්න, නැත්නම් බස් නැවතුම් පොළක් කියලා හිතන්න පුළුවන්. නැවතුම් පොළට පයින් යන්න පැයක් විතර යනවා. අපි කියන්නේ ස්ටේෂන් එකට පයින් යන්න පැයක් විතර යනවා කියලා. ඉතින් පයින් යනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද? on foot it takes an hour. පැයක් විතර ගත වෙනවා කියන එක තමයි it takes an hour කියලා කියන්නේ. to get to the station on foot. ඔයා ඇවිදගෙන පයින් යනවා නම් තමයි මෙහෙම පැයක් විතර ගත වෙන්නේ. මම ඉරිදා දවසට ගෙදර ඉන්නේ කලාතුරකින්. I rarely stay at home on Sundays. I rarely කියලා කියන්නේ කලාතුරකින් කරනවා කියන එක. I rarely stay at home on Sundays. මම සාමාන්‍යයෙන් ඉරිදාට ගෙදර ඉන්නේ නෑ. හරිම කලාතුරකින් තමයි එහෙම හිටියත් ඉන්නේ. ඊයේ රෑ මගේ බයික් එක හොරකම් කළා. last night කියලා තමයි ඊයේ රෑට කියන්නේ. someone stole my bicycle. කවුරු හරි මගේ බයිසිකලය උස්සලා, අපි සාමාන්‍ය කියන්නේ හොරකම් කළා. someone stole my bicycle. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන like button එක click කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ idea එක පහලින් comment කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි, තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.